ආදරයෙන් පිළිගන්නවා රස YouTube channel එකට. මම අද ඔයාලට කියලා දෙන්න හදන්නේ බටර් කේක් එකක් ලේසියෙන් ඉක්මනට හොඳ මිලක් ගතියක් තියෙන විදියට හරියට හදාගන්නේ කොහොමද කියලා. ඉතින් එහෙමනම් අපි බලමු කොහොමද මේ විදියට බටර් කේක් එකක් හදාගන්නේ, මොනවද අපට ඕනේ කරන්න කියලා. ඉස්සෙල්ලාම මම කේක් එක හදාගන්න කලින් කේක් එක හදාගන්න ට්‍රේ එක සූදානම් කරගන්න හදන්නේ. මේ වගේ ට්‍රේ එකකට බටර් එහෙම නැත්නම් මාගරින් ටිකක් දාලා හොඳින් මේ වගේ තවර ගන්න ඕනේ. ඊට පස්සේ මේකට පිටි ටිකක් දාලා පිටි ටිකත් හොඳට මේ ට්‍රේ එක වටේටම ගෑවෙන විදිහට හොඳට තවර ගන්න. බටර් ගාන්නේ නැතිව ඔයිල් පේපර් නැත්නම් පාච්මන්ට් කඩදාසි මේ එකක්වත් නැත්නම් A4 සුදු A4 කොලයක් මේ ට්‍රේ එකේ ගානට කපලා අඩියට දාලා ට්‍රේ එක ඉස්සෙල්ලාම සූදානම් කරගන්න ඕනේ කේක් එක හදාගන්න කලින්. මේ තියෙන මම සූදානම් කරගත්ත ට්‍රේ එක. ඊළඟට අපි බලමු අපේ බටර් කේක් එක හදාගන්න මොනවද ඕනේ කරන්න කියලා. පිටි ග්‍රෑම් 250ක් මම අරගෙන තියෙනවා තිරිඟු පිටි. සීනි ග්‍රෑම් 250යි මම ටිකක් ග්‍රයින්ඩ් කරලා අරගෙන තියෙන්නේ සීනි. ඊළඟට බටර් ග්‍රෑම් 250ක්, බටර් වෙනුවට මාගරින් ග්‍රෑම් 250ක් උනත් ගන්න පුළුවන්. ඊළඟට බිත්තර කිරලා ගන්නවා නම් ග්‍රෑම් 250ක් ගන්න. සාමාන්‍යයෙන් ලොකු බිත්තර 4ක ග්‍රෑම් 250ක් තියෙනවා. පොඩි බිත්තර ගන්නවා නම් කිරන්නේ නැතිව ගන්නවා නම් බිත්තර 5ක් විතර ගන්න ඕනේ. කිරලා ගන්නවා නම් වඩාත් හොඳයි. ඊළඟට වැනිලා තේ හැන්දක්, බේකින් පවුඩර් තේ හැන්දක්. තේ හැන්ද ගන්නකොට මෙන්න මේ විදියට කට කපලා තමයි තේ හැන්ද ගන්න ඕනේ. තේ හැන්ද පිරෙන්න ගන්න එපා. ෆ්‍රෙෂ් මිල්ක් කෝප්ප කාලක් මම අරගෙන තියෙනවා. කිරිපිටි තේ හැඳි 3ක්, කිරිපිටි දාන්නේ නැතිවත් හදාගන්න පුළුවන්. ඉස්සෙල්ලාම මේ තිරිඟු පිටි ටිකත් එක්ක බේකින් පවුඩර් ටික දාලා හොඳට හලා ගන්න ඕනේ. 3 වතාවක් විතර මේ විදියට හොඳින් හලා ගන්න. මේ විදිහට පිටිත් එක්ක බේකින් පවුඩර් දාලා එකට හලා ගන්න ඇයි කියලා මම ඔයාලට කේක් පාඩම් මාලාවේ දෙවෙනි කොටසේදී කියලා දීලා තියෙනවා. මේ තියෙන මම හලාගත්ත පිටි ටිකත් හලාගත්තට පස්සේ අපි ඉක්මනට කේක් එක හදලා බේක් වෙන්න දාගන්න ඕනේ. ඒක නිසා කේක් එකක් හදනකොට මම හදන්න අවශ්‍ය කරන බඩු ඔක්කොම එක තැනකට ගන්න. මේ තියෙන කේක් එක හදාගන්න අපට අවශ්‍ය කරන බඩු ටික මේ ටික මම ඔක්කොම එක තැනකට අරගෙන තමයි කේක් එක හදාගන්න සූදානම් වෙන්නේ. කේක් එක බීට් කරන්න ගන්න කලින් මම oven එක ඔන් කරගන්නවා. oven එකට මේ රැග් එක දාන්න ඕනේ මැදින්. ඒ කියන්නේ oven එකේ උඩටත් යටටත් සමාන ඉඩක් තියෙන විදිහට තමයි මේ රැග් එක අපි තියාගන්න ඕනේ. ඊට පස්සේ උෂ්ණත්වය 160ට විතර රත් කරගන්න විනාඩි 15ක්. මම දැන් කේක් එකේ බැටර් එක හදාගන්න තමයි සූදානම් වෙන්නේ. ඉස්සෙල්ලාම මම බටර් ටික තමයි එකතු කරන්නේ. බටර් එක ශීතකරණයේ තියලා තියෙනවා නම් එළියෙන් තියලා විනාඩි 15ක් 20ක් විතර ගියාට පස්සේ තමයි මේ විදිහට එකතු කරගන්න ඕනේ. ඊට පස්සේ මේ බටර් එකට අපි ග්‍රයින්ඩ් කරගත්ත සීනි ටික දාලා හොඳින් බීට් කරන්න. එකම පැත්තකට හිටින විදිහට තමයි බීට් කරන්න ඕනේ. ඒ කියන්නේ අත කරකවන්න ඕනේ එකම පැත්තකට. කේක් හදන්න පුරුදු වෙන කෙනෙක් නම් හැන්දකට ටිකක් අරගෙන අති පොඩි කරලා බලන්න සීනි දිය වෙලාද කියලා. සාමාන්‍යයෙන් 80ක් විතර දිය වුණාම ඇති. ඊට පස්සේ අපි බිත්තර එකතු කරද්දී ඉතුරු ටික දිය වෙනවා. මම දැන් මේකට බිත්තර එකතු කරගන්නවා. බිත්තර එකින් එක තමයි එකතු කරගන්නේ. බිත්තර එකක් එකතු කරලා වට 3ක් 4ක් විතර බීටරේ අරන් ගියාම ඇති. මේ විදිහට බිත්තර එකින් එක ඔක්කොම ටික එකතු කරගන්න ඕනේ. බිත්තර ටික ඔක්කොම එකතු කරාට පස්සේ අපි ආයෙ බීට් කරන්නේ නැහැ. ඒ කියන්නේ පිටි එකතු කරනකොට අපි මේක බීට් කරන්නේ නැහැ. ඒක නිසා සීනිත් එක්ක බටර් බීට් කරන්න පටන් ගත්ත වෙලාවේ ඉඳන් බිත්තර එකතු කරලා ඉවර වෙන වෙලාව වෙනකන් විනාඩි 15ක් 20ක් විතර සම්පූර්ණ කාලේ බීට් වෙලා තියෙන්න ඕනේ මේ කේක් බැටර් එක. මෙන්න මේ වගේ ටිකක් දියාරු ක්‍රීම් එකක් වගේ තමයි අපේ බැටර් එක ඇවිල්ලා තියෙන්න ඕනේ. ඊට පස්සේ මම බීට් කරන එක නතර කරනවා. මම දැන් මේකට කිරි එකතු කරගන්නවා. ඊළඟට වැනිලා ටික. ඊට පස්සේ කිරි පිටි. මම ඔයාලට කලින් කියලා දීලා තියෙනවා මේ කිරි පිටි වැනිලා ඒ වගේම ෆ්‍රෙෂ් මිල්ක් වලින් මොකද්ද වෙන්නේ කියලා. ඊට පස්සේ මම පිටි ටික එකතු කරන ගමන් හොඳින් කලවම් කරගන්නවා මෙන්න මේ විදිහට. අපි බීට් කරපු පැත්තටම එන විදිහට එකම අතකට තමයි මේ විදිහට පිටි බැටර් එකත් කලවම් කරගන්න ඕනේ. පිටි ඔක්කොම ටික එකතු කරගෙන ඉවරයි. මෙන්න මේ වගේ ක්‍රීමි බැටර් එකක් තමයි අපට අවසානට ලැබෙන්නේ. මම මේක අපි සූදානම් කරගත්ත ට්‍රේ එකට දාගන්නවා. ට්‍රේ එකට දාලා මේ විදිහට ස්පැචුලා එකෙන් කේක් එක සමානව විහිදෙන විදිහට මට්ටම් කරගන්නවා.
ඊළඟට මෙන්න මේ විදිහට දෙසරයක් තුන්සරයක් විතර මේ කේක් එක මේ වගේ තට්ටු කරගන්න. ඊළඟට අපි මේක බේක් කරගමු. උෂ්ණත්වය 160ට දාලා උඩයි යටයි oven එකේ උඩයි යටයි දෙකම හීට් වෙන්න ඕනේ. ඊට පස්සේ විනාඩි 35ක් විතර තමයි මම බේක් කරන්නේ. සමහර oven වල ටිකක් වෙලා යනවා. ඔයාගේ oven එකේ හැටියට කාලය අඩු වැඩි කරගන්න ඕනේ. මේ තියෙන විනාඩි 35කට පස්සේ අපේ කේක් එක බේක් වෙලා තියෙන්නේ. දැන් මම මේක oven එකෙන් එළියට අරගෙන විනාඩි 5ක් 6ක් විතර මේ ට්‍රේ එකේම තියලා තියෙනවා. විනාඩි 5කට පස්සේ තමයි මම මේක කූලින් රැක් එකට දාගන්නේ. අපේ කේක් එක හදලා ඉවරයි. දැන් තියෙන්නේ රස බලන්න. මං හිතනවා ඔයාලට බටර් කේක් එකක් හරියට හදාගන්නේ කොහොමද කියලා හොඳ අවබෝධයක් ලැබෙන්න ඇති කියලා. මේ වගේ ගොඩාක් කේක් වර්ග ඔයාලට කියලා දෙන්න මම බලාපොරොත්තු වෙනවා. එහෙමනම් මේ වගේ අලුත් වීඩියෝ එකකින් අපි ආයෙම හම්බ වෙමු.